උණුසුම්පුවත් නැරඹීමට සියත නිවුස් subscribe කරන්න නවතම පුවත් දැමූ සැනින් එසැනින් දැනගන්න bell button එක click කරන්න ආයුබෝවන් සමිට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල ඉලක්කය කුමක්ද පාතාල කල්ලියක් සතුව මෙරටින් හමු වූ විශාලතම ගිනි අවිතෝගේ හෝමාගමින් දිගින් දිගටම ලබා දුන් උපදෙස් පිළිපැද්දේ නැහැ නීතිපති පොලිස් ප්‍රතිවේදුවෙන් පෙනී නොසිටින බව අධිකරණයට දැනුම් දෙයි අසාධාරණයට ලක් වූ මූල්‍ය සමාගම් වල තැන්පත් කරුවන්ට සාධාරණීයට කරන්න ජනපතිගෙන් මහ බැංකු නිලධාරීන්ට උපදෙස් තම රජයක් යටතේ කරුණාම්මාන්ට දඬුවම් ලබා දෙන බව සජිත් කියයි අපේ සටන ත්‍රස්තවාදී සමග පමණයි ජාතියක් සමග නොවේ අගමැති අවධාරණය කරයි ප්‍රී ෂූට් ගෙන ආ මාරයා පාකිස්තානු කොටස් වෙළඳපොළට ත්‍රස්ත ප්‍රහාරයක් හත් දිනකම අරුට ප්‍රථමයෙන් දේශීය පුවත් පාතාලය සහ මත්ද්‍රව්‍ය ඕනෑම රටකට දැවැන්ත අභියෝගයක් මේ සඳහා බලවත් පුද්ගලින්ගේ සහාය ලැබීම නිසා පාතාලය සහ මත්ද්‍රව්‍ය තුරන් කිරීම ලෙහෙසි පහසු කාර්යයක් නොවේ අද හෝමාගම පිටිපණ ප්‍රදේශයෙන් T56 ඇතුළු ගිනි අවි 15ක් සමග පාතාල සමාජිකයෙක් පොලිස් විශේෂ කාර්ය බලකාය අත්අඩංගුවට ගත්තා. මෙම අවිතෝගය සොයා ගැනීම තුලින් අනාවරණය වන්නේ පාතාලයේ මර්ධනයට කොතෙකුත් උත්සාහ දරපද ඔවුන් හොර රහසෙම මහා අපරාධයන්ට පාර කපමින් සිටින බවයි. පාතාලය ප්‍රබල ලෙස ක්‍රියාත්මක වීම කලින් කලට අපේ රටේ දක්නට ලැබෙනවා. එවගේම පාතාලය සමග සමීප සම්බන්ධතාවයක් ඇති මත්ද්‍රව්‍ය ව්‍යාපාරයන්ද අපේ රටට බරපතල ප්‍රශ්නයක් වී හමාරයි. පාතාලය මර්ධනය කිරීම වෙනුවෙන් වගේම පාතාලය පෝෂණය කිරීමට මෙරට දේශපාලඥයින්ගෙන් එදා මෙදා තුර ලැබී ඇත්තේ මනා වූ සහයෝගයක්. කෙසේ වෙතත් කලක් ප්‍රබල ක්‍රියාකාරීත්වයක් දුටු මෙරට පාතාලය යලි මර්ධනය කිරීමට ආරක්ෂක අංශවලට හැකි වුණත් යලිත් ඔවුන් විටින් විට හිස එසවීමට උත්සාහ කරනවා. විශේෂයෙන් මැතිවරණයක් ආසන්න වීමත් සමගම ඔවුන් තනින් තනම අතුවනවා. එහි ගොදුරු බවට පත්වන්නේ අහිංසක මිනිසුන්. මෑත ඉතිහාසයේ තුල පාතාල කල්ලියක් සතුව තිබී සුවගත් වැඩිම ගිනි අවි ප්‍රමාණය වගේම කොළඹින් පාතාලයේ සතුව සුවගත් විශාලතම අවි ආයුධ තුකය අද දින පොලිස් විශේෂ කාර්ය බලකායට හෝමාගම පිටිපණ ප්‍රදේශයෙන් සුවා ගැනීමට හැකි වුණේ තවත් මහා විනාශයක් වළක්වාලමේ. පාතාලයේ මර්ධනයට ජනාධිපතිවරයාගේ උපදෙස් මත විශේෂ කාර්ය බලකායේ මූලිකත්වයේ දරමින් බුද්ධ්‍යංශ හා සෙසු ආරක්ෂක අංශ ඒ සඳහා යෙදවීමේ ප්‍රතිඵලයක් ලෙසයි අද මෙම අපරාධකරුවන් හා අවි ආයුධ සොයා ගැනීමට හැකි වුණේ. ප්‍රබල පාතාල කල්ලි සමාජිකයෙකු වන කොස්කොඩ තාරක සමග සමීප සම්බන්ධතා පැවැත්වූ ගගන නැමැති තවත් පාතාල කල්ලි සමාජිකයෙකුට අයත් මෙම ගිනි අවිතොගය අද දින පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරීන් බහරයට ගෙනුණා. T56 වර්ගයේ ගිනි අවි 11ක් TMT වර්ගයේ ගිනි අවියක් මෙහිදී සුවගත් බවයි විශේෂ කාර්ය බලකායේ ජ්‍යෙෂ්ඨ නිලධාරියෙකු අපකල විමසීමකදී සඳහන් කළේ. ඒ වගේම මෙම ගිනි අවි තොගයේ සමග ප්‍රබල පාතාල කලි සමාජිකයෙකු වන ගගන නැමැත්තාගේ අනුගාමිකයෙකු වන පොට්ට කපිල නැමැත්තෙකුද අත්අඩංගුවටගෙන තිබෙනවා. මෙතරම් අවි ආයුධ තොගයක් එක් ස්ථානයක සංගවා තිබුණේ කුමන හේතුවකටද? මේ ගත කරන්නේ මැතිවරණ කාල සීමාවක්. එසේනම් මොවුන්ගේ ඉලක්කය ඌයේ කුමක්ද? මේ පිළිබඳව ආරක්ෂක අංශ පුළුල් විමර්ශන ආරම්භ කර තිබෙනවා. මෙතර මෙම සිද්ධියට සම්බන්ධ තවත් සැකකරුවෙක් අද පසුරුවේ අත්අඩංගුවට දෙන තිබෙනවා.
මෙම සිද්ධිය සම්බන්ධයෙන් අදාළ ව්‍යාපාරික ස්ථානයේ හිමිකරු අත්තරංගුඩගෙන ඇති බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය නිවේදනය කළේ. එසේම මෙම සිදුවීමේ පළමු සැකකරු ලෙස අත්තරංගුඩගත් පුද්ගලයා මාතර ස්වර්ණාභරණ වෙළඳසැල කොල්ලකෑම හා පොලිස් නිලධාරියෙකු ඝාතනය කිරීමේ අපරාධයට සම්බන්ධ සැකකරුවෙකු වන අතර ඔහු බන්ධනාගාරගතව සිට දැනට ඇප මත සිටින පුද්ගලයා. අත්තරංගුඩගත් සැකකරුවන් දෙදෙනා බැඩිදුර විමර්ශන සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත බහල දීමට නියමිත බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය වැඩිදුරටත් සඳහන් කළේ. මේ අතර ජූනි මාස 25 සහ 26 වන දින මහා පරිමාණ මද්‍රව්‍ය ජාවාරම් සිදු කිරීම සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අත්තරංගුඩගත් පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ උප පොලිස් පරීක්ෂකවරයාගේ පොලිස් සැරයන්වරුන් දෙදෙනා සහ පොලිස් කොස්තාපල්වරයාගේ වැඩ තහනම් කිරීමට පොලිස් මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ පොලිස් අධිකාරීවරයා විසින් කටයුතු කර ඇති බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය නිවේදනය කළේ. අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස තමන් දෙරෙහිව නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයේ මගින් නිකුත් කර තිබෙන සිතාසිය බල රහිත කරන ලෙස ඉල්ලා අනිවාර්ය නිවාඩුවා සිටින මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටිය මහතා විසින් ඉදිරිපත් කර තිබෙන පෙත්සමට අදාළ විරෝධතා ජූලි මාස 31 වනදා ගොනු කරන ලෙස අභියාචන අධිකරණයේ නියම කර තිබෙනවා. එම පෙත්සම අද අභියාචන අධිකරණයේදී කැඳවනු ලැබූ අවස්ථාවේදී විනිසුරු මඩුල්ල අදාළ පෙත්සමේ වගඋත්තරකරුවන් ලෙස නම් කර සිටින කොළඹ අපරාධ කොට්ටාසයේ නිලධාරීන් නුගේගොඩ මහේස්ත්‍රාත්වරයා සහ නීතිපතිවරයාට නියෝග කළේ මෙම පෙත්සමට අදාළ විරෝධතා ජූලි මාස 31 වනදා ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙසයි. මෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි රජයේ නීතිඥවරයා අධිකරණයට දන්වා ඇත්තේ නීතිපතිවරයා විසින් ලබා දුන් උපදෙස් මත කටයුතු නොකිරීම හේතුවෙන් ඉදිරියේදී මෙම පෙත්සමේ වගඋත්තරකරුවෙකු ලෙස නම් කර සිටින වැඩබලන පොලිස් පතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා පෙනී නොසිටින බවයි. හිටපු අමාත්‍ය රංජන් රාමනායක මහතාගේ ආන්දෝලනාත්මක දුරකථන හඬපට සිද්ධියෙන් අනතුරුව එම කටයුතු වලට ආධාර අනුබල දුන්නේයයි නීතිමය ක්‍රියාමාර්ග ගැනීම සඳහා මහාධිකරණ විනිසුරු ගිහන් පිළිපිටිය මහතාට අධිකරණ හමුවේ පෙනී සිටින ලෙසට දන්වා නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණය විසින් සිතාසි නිකුත් කර තිබුණා. එම සිතාසි නිකුත් කර ඇති ආකාරය නීති විරෝධී බව පවසමින් ගිහන් පිළිපිටිය මහාධිකරණ විනිසුරුවරයා විසින් ගොනු කළ රිට් පෙත් සමක් සලකා බැලූ අභියාචන අධිකරණය එම විනිසුරුවරයාට එරෙහිව නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණ හමුවේ පැවැත්වෙන නඩු විභාගය අත්හිටුවන ලෙස දන්වමින් මෙම පෙත්සම් විභාගය අවසන් වන තුරුම තහනම් නියෝගයක් නිකුත් කර තිබෙනවා. වැඩ තහනමට ලක්ව සිටින මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටිය මහතා විසින් ඔහුට විරුද්ධව ගොනු කර ඇති මහේස්ත්‍රාත් අධිකරණ නඩු කටයුත්තට එරෙහිව අභියාචනාධිකරණයේ රිට් ආඥාවේ පාර්ශව කාරියෙකු ලෙස නම් කර ඇති වැඩබලන පොලිස්පතිවරයා වෙනුවෙන් නීතිපතිවරයා පෙනී නොසිටින බවට අද දින ගරු නීතිපතිවරයා විසින් වැඩබලන පොලිස්පතිවරයාට ලිඛිතව දැනුම් දීමක් සිදු කරන ලදී. අද දින අභියාචනාධිකරණයේ නඩුව කැඳ වූ අවස්ථාවේදීද මේ බව අධිකරණයට නීතිපතිවරයා වෙනුවෙන් දැනුම් දෙන ලදී. වැඩතහනමට ලක්ව සිටින මහාධිකරණ විනිසුරු සම්බන්ධයෙන් දිගින් දිගටම පොලිසියට ලබා දෙන උපදෙස් සහ ලබා දෙන ලද උපදෙස් මඟහැරීමක් සිදු වී තිබෙනවා. විශේෂයෙන්ම එම විනිසුරුවරයා සම්බන්ධයෙන් අපරාධ චෝදනාවට අදාළව අධිකරණයට කරුණු වාර්තා කර ඔහුට එරෙහිව වරෙන්තුවක් ලබා ගැනීමට කටයුතු කරන ලෙස නැවත නැවත උපදෙස් ලබා දී තිබියදී ඒ සම්බන්ධයෙන් දිගින් දිගටම අපොහොසත් වීම නිසා නීතිපතිවරයාට අපරාධ ඉතිහාසයේ ප්‍රථම වතාවට පොලිස් දෙපාර්තමේන්තුවේ දායකත්වය නොමැතිව අපරාධ නඩු විධාන සංග්‍රහයේ 136(1) සී වගන්ති යටතේ කරුණු වාර්තා කිරීමට සිදු වුණා. ඒ අනුව නීතිපති උපදෙස් සම්බන්ධයෙන් කටයුතු නොකිරීමට කිසිම හේතුවක් හෝ පැහැදිලි කිරීමක් මේ දක්වා ලබා දී නොමැති බවටත් වැඩිදුරටත් සඳහන් කළ යුතුය. ලබන මස විවාහ ගිවිස ගැනීමට සිටි පෙම්වතුන් ජෝලක් අතරින් පෙම්වතිය ඉදිරියේ ජීවිතෙන් සමු ගැනීමට පෙම්වතාට සිදු වුණා. ඒ මාතලේ ලක්ගල පිහිටි සේර ඇල්ලට වැටීමෙන් විවාහයකට පෙර වර්තමානයේ තුල වැඩි වශයෙන් සිදු කරනු ලබන ඡායාරූප සහ වීඩියෝ පටිගත කිරීම නැතිනම් ප්‍රී ෂූට් සඳහා සහභාගී වූ පෙම්වතුන් ජෝලක් මෙම සිදුවීමට මුහුණ දී තිබෙනවා. ලග්ගල සේර ඇල්ලේ ඡායාරූප ගැනීමට ගිය පෙම් යුවලක් දියවලකට ඇදවැටීමෙන් පෙම්වතා ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මෙම අනතුරට මුහුණ පා ඇත්තේ කුරුණෑගල පන්සිලුගම පදිංචිව සිටි ශිරන්ත සංජය සහ දිල්මි මදුෂිකා යන අයයි. සිය මංගල උත්සවයට පෙර රූගත කිරීමක් සඳහා ගිය අවස්ථාවේදී මෙම අනතුර සිදු වී ඇති අතර අනතුරින් 26 හැවිරිදී පෙම්වතා මියගොස් තිබෙනවා. ඇල්ල ළඟට බැස්ස ගැන උඩ කොගල ළඟ ෆොටෝ ටිකක් අරන් හැල්ලේ වතුරට බැහැලා ගියා. ඒකල අවසාන ෆොටෝ ගන්න වතුරට බහිනකොට දෙන්නම ගියා වල ඇතුළට. ඒ අනකොට මාව එක්කෙනෙක් අරන් තියනවා. අර මට ඒව මතක නැහැ මුකුත්. අයියව ගන්න කවුරුත් බැස්සේ නෑ. ඒරල්ල බලන් ගිහින් තමයි ඉරු කුඹර හොස්පිටල් එකේ මෙයාලා හිටි. ගන්න බෑ ඉතින් ඒ වෙලාවේ.
එමානුතර සිදු වූ අවස්ථාවේදී ඔවුන් සමග සිටි ඥාති සොහොයුරෙකු තරුණිය බේරාගෙන තිබෙනවා. මම පුතා අල්ල ගන්න හැදුවා. අල්ල ගන්නකොට දෙන්න මෙතන ලිස්සනවා බෑරුම වගේ තියෙන පහලට ගල ලිස්සනවා. ඊට පස්සේ දැන් කවුරු ගන්න පෑ. මේ වෙලාවේ බේර ගන්න කෑ ගැහුවට කවුරුත් ඒ වෙනක ආවෙ නෑ ඒකට. ඊට පස්සේ අනු ෆොටෝ එකේ ගහන්නේ. මොකද සයනු ෆොටෝ එක. කෙසේ වෙතත් නාවික හමුදාව දියේ ගිලුණු තරුණයා සොයා මෙහෙයුමක් දියත් කළ අතර එහිදී මියගිය තරුණයාගේ මృత ශරීරය සොයා ගැනීමට නාවික කිමිදුම් කරුවන් හට හැකියාව ලැබුණා. මృత ශරීරයේ පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා දඹුල්ල රෝහලේ මృత ශරීරාගාරයේ තැන්පත් කර ඇති අතර සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ දඹුල්ල පොලිසිය විසින් සිදු කරනවා. අර්බුදයට ලක් වී ඇති මූල්‍ය සමාගම්වල තැන්පත් කරුවන්ට සාධාරණීය ඉටුකරන ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ අදපසුරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකට එක් වෙමින් මේ සල්ලි ඇදලා ගෙවල් ගන්නවා දීපල ගන්නවා කොහේ කරනවද අන්තිමට මේක කඩාගෙන වැටෙනවා. එතකොට මුළු මේක ඊට පස්සේ රජයක් මැදිහත් වෙලා කවුරුවත් මේකට සම්බන්ධ මොකද මම දා ෆයිනෑන්ස් එකේ මුල ඉඳලා හිටපු කෙනෙක් නැහැ. ඊට පස්සේ අපි මේවට විසඳුම් හොයන්නට ඕන. මේ වෙන මිනිස්සු ඒගොල්ලොන්ගේ දීපලත් අරගෙන මුළු ජීවිත කාලයත් භුක්ති විඳලා අපි දන්නේ කොහෙද තියෙන්නේ දීපල කියලා මේවට විසඳුම් හොයන්න වෙනවා අපි දැන් ඇවිල්ලා. ඉතින් දැන් මම ජනාධිපතිවරයා වශයෙන් මට තියෙන්නේ මේ තියෙන தත්ත්වය අනුව වැඩි දෙනෙකුට වැඩි සහනයක් ලබා දෙන ක්‍රමයකට යන්නයි. නැත්තම් තවත් තරුණ තැනකට වැටෙන தත්ත්වයකට ගිහිල්ලා මමත් මේකේ වගකාර අහිමියෙක් වෙන්න මට බෑ. ඒකයි මම කියන්නේ. මට බෑ මේ ආපහු තව අවුරුදු ගානක් පස්සේ බැනුම් අහන්න මේ මිනිසයා මේක විසඳන්න තිබුණු වෙලාවේ තවත් තැනකට ගෙනහිල්ලා අපිව අමාරු දාලා කියන තැනකට එන්න බෑ. මම බලන්නේ වැඩි දෙනෙකුට වැඩි සහනයක් ලබා දෙන ක්‍රමවේදයකට ගිහිල්ලා මේ කුණු ගොඩවල් වලින් මේවා ඇත්තටම කුණු ගොඩවල් බවට පත් වෙලානේ ජනතාවගේ සල්ලි අරගෙන. ඒකම අපි බලන්න ඕන මේ වගේ ආයතන මුල ඉඳලා නියාමනය වෙන පරීක්ෂා වෙන ක්‍රමවේදයක් අපි ඉක්මනින්ම හදන්න. මොකද මේ ෆයිනෑන්ස් කම්පනීස් කියන ඒවා තවත් තියෙනවනේ. මේවට නිසියාකාර වග කියන පුද්ගලයෝ, මේවා නියාමනය කරන පුද්ගලයෝ, මේවා මාසිකව හරි බලන මිනිස්සු ගැන ක්‍රමවේදයක් මේකට තියෙන්න ඕනේ. නිදහස් ආර්ථිකය කියලා මේවට නිදහසේ හැසිරෙන්න දෙන්නේ වග කියන පුද්ගලයන් විසින් මේවා කරනවනේ. නමුත් වග කීමෙන් තොරව මේ රටේ වෙනවා කියලා අපි දැන් අවුරුදු 20ක් 30ක් තියෙන හැම ආයතනයකම අපි පේනවනේ මේකක් විතරක් නෙවෙයිනේ කීයකින් මේ වගේ ජනතාව අසීරු තත්ත්වයකට පත් කරලා තියෙනවා. ඉතින් මේක මේ විදිහට තවත් ෆයිනෑන්ස් කම්පනීස් කීපයක් මේ වගේ ජනතාව අපහසු තත්ත්වයකට පත් නොවන විදිහට මම හිතන්නේ මහ බැංකුව නියම නියාමනය ක්‍රමයක් මේවා පරීක්ෂා කරන ක්‍රමයක් මනින්ම යොදන්න ඕනේ. මේක විතරක් නෙවෙයිනේ දැන් කීයක්ද හැමදේ ඒ ජනතාවත් වැඩියෙන් ගෙවනවායි කිව්වම මේවයි තැන්පත් කරනවා. මොකද ඒ කට්ටිය ෆයිනෑන්ස් මැනේජ් කරන අය නෙවෙයිනි. නමුත් මේවා එහෙම ගෙවන්න පුළුවන්ද කියන එක 100ට මම දන්නවා කාලයක් 135ක්ද කොහෙද ගෙවුවනේ නේද? 135ක් ගෙවන්න පුළුවන්ද 100ට මේ 50 60ක් ලාභ ලබන ආයෝජන තියනද මේ ලෝකේ? ඉතින් එහෙම තත්යකට ගෙනිච්චම මේවා කඩා වැටෙනවා. මේක මේ මොකද හැමතිස්සෙම මේ සල්ලි වැරදි විදියට මේකේ ඉන්න ආයතනවල ඉන්න ලොකු මිනිස්සු ඒකම මේවා අවභාවිතා කිරීම හින්දා තමයි මේ තත්යකට පත් වෙන්නේ. ඉස්සෙල්ලා මේ තැන්පත්කරුවන්ගේට සහනයක් ලබා දීලා ඊළඟට අපි බලමු කොහොමද මේ වගේ ආයතනයක් නැවත ගොඩ ගන්නව නම් කොහොමද ක්‍රියාත්මක කරන්නේ කියන එක. ශ්‍රී විජයධම්ම පිරිවෙනේ පරිවිනාධිපති පූජ්‍ය යටියන බුද්ධානන්ද හිමි කිසියම් පුද්ගලයෙක් විසින් තීන්දුව ආයුධයකින් පහර දී ඝාතනය කර තිබෙනවා. ඉඳුරුව ගල්කන්ද ශ්‍රී විජේතම්ම පිරිවෙනෙහි පරිවිනාධිපති පූජ්‍ය යටියන බුද්ධානන්ද හිමි කිසියම් පුද්ගලෙක් විසින් තියුණු ආයුධයකින් පහර දී ඝාතනය කර තිබෙනවා. අද උදැසන විහාරස්ථානයේ පැමිණි පිරිසක් බුද්ධානන්ද හිමි කැපුම් තුවාල සහිතව බිම වැටි සිටින අයුරු දැක ඒ පිළිබඳව කොස්ගොඩ පොලිසියට දැනුම් දී තිබෙනවා. පූජ්‍ය යටියන බුද්ධානන්ද හිමි 73 වන වියෙහි පසු වුණා. කිසියම් සොරකමකට පැමිණි පුද්ගලෙක් විසින් මෙම ඝාතනය සිදු කළේ ද යන්න පිළිබඳව පොලිසිය විසින් පරීක්ෂණ පවත්වන බවයි අප වාර්තාකරු සඳහන් කළේ.
වත්මන් රජය ත්‍රස්තවාදයට එරෙහිව පමණක් සටන් කරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මුස්ලිම් සම්මේලනයට එක් වෙමින්. අතසිම අපි කෝටියත් එක ගහගත්තේ දෙමළ ජනතාවත් එක්ක නෙවෙයි. අපි වර්ධවා තේරුම් ගන්න බා. ත්‍රස්තවාදයට විරුද්ධව, ටෙරරිසම් වලට විරුද්ධව තමයි අපි සටන. ඉතින් ඒක නිසා අද බොහොම පැහැදිලි ලෙස අපි මේ කටයුතු ඉස්සර කළා. අද ඔබට නිදහසේ යාපනයේ වේවා, අම්බන්තොටට වේවා යන නිදහස තියෙනවා. ඒක නිසා තමුන්නාන්සේලා අපිත් එක්ක එක්කවෙන්න. අවුරුදු 5ක් අපි සංවර්ධනයේ ඇවි හිටියා. පාරක් හැදුනේ නැහැ, වැවක් හැදුනේ නැහැ, ගොවිතැනක් කරන්න බැරි වුණා. මේ ආදි වශයෙන් කිසිම සංවර්ධන කටයුත්තක් කෙරුණේ නැහැ. ඒකට එක හේතුවක් වුණේ ජනාධිපතිවරයා එක පැත්තක, අගමැතිවරයා එක පැත්තක. එවැනි තත්ත්වයක් රට තුල ඇති වුණා. ඒ තත්ත්වය ඇති කරන්න බෑ. රටක ජනාධිපතිවරයාගේ ප්‍රතිපත්තිය ගෙනියන්න අනිවාර්යයෙන්ම අගමැතිවරයා සහ කැබිනට් මණ්ඩලය ඇතුළු පාර්ලිමේන්තුව සූදානම් වෙන්න ඕන. දැන් අපිට උනේ ඒකනේ. අපි ඇවිල්ලා ටික දවසක් යනකොට විපක්ෂයට වැඩියෙන් තිබුණා. අපි කොයිඩ් එකටයි සල්ලි ඉල්ලුවම සල්ලි ටික දුන්නේ නැහැ. කොන්ත්‍රාත්කාරයන්ට සල්ලි ගෙවන්න ඉල්ලුවම සල්ලි ටික දුන්නේ නැහැ. ඒක පරාජය කරන්න ලෑස්ති වුණා. අපි ඒකින්ද ඉපන්නත අපි ඉදිරිපත් කරේ නැහැ. එතකොට මොකද උනේ? රටේ සංවර්ධනය අපස්සට ගියා. වාසනාවට ජනාධිපතිතුමා පාර්ලිමේන්තුව මාර්තු 3 වෙනිදා විසුරුවලා ඌට තියෙන බලය ජනාධිපති බලය පාවිච්චි කරලා මුදල් ලබා දීමේ වැඩ කටයුත්ත කරා. කරුණා අම්මන් විසින් සිදු කළ ප්‍රකාශය පිළිබඳව රණවිරුවන් විශේෂයෙන් අවධානය යොමු කළ යුතු බව සමගී ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ පිළියන්තල ප්‍රදේශයේ පැවති ජන හමුවකදී 69 ලක්ෂයක් රවටලා ආණ්ඩුව පිහිටවගත්. දැන් ආණ්ඩුව පිහිටවගෙන පස්සේ ජාතිකත්වයේ, දේශහිතයිශීත්වයේ, ජාති මාමකත්වයේ, දේශ ප්‍රේමීත්වයේ ඔක්කොම අමතක වෙලා. ඒ ඔක්කොම සිල්ලරේට කරුණාට විකුණලා හමාරයි. මම එකක් කියන්න කැමතියි. දැන්වත් මේ රටේ රණවිරුවන් අවදිවන්නට ඕන. දැන්වත් මේ රටේ රණවිරු පවුල් ඇස් අරගන්නට ඕන. දැන්වත් අවබෝධ කරගන්න මේ රජය මේ කරුණා වන්දනාව තුලින් කරලා තියෙන්නේ රට දය බේරගත්තු රණවිරුවන්ට කරපු ලොකුම නිග්‍රහය, ලොකුම අගෞරවය, ලොකුම අපහාසය. මම එක දෙයක් කියන්න කැමතියි. පස්වෙනිදාට මේ රටේ ජනතාව නව රජයක් පිහිටවලා ඒ ආණ්ඩු බලය අපට ලබා දෙනකොට බොරු රංගපෑම් පරීක්ෂණ නෙවෙයි 3000ක් අපේ රටේ රණවිරුවන් ඝාතනය කරුවයි කියපු කරුණාව අපි නීතිය හමුවට ගෙනෙනවාමයි කියලා මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. ඒක අපි කරන්නේ මේ රටේ ජනතාව වෙනුවෙනුත්, ඒ වගේම ජීවිත කැප කරලා රට දැය බේරගත්තු අපේ රණවිරුවන් වෙනුවෙනුත් අපි මේ මහා යුතුකම ඉටු කරනවාමයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. කරුණා අම්මාන් විසින් සිදු කළ ආන්දෝලනාත්මක ප්‍රකාශය හේතුවෙන් ඔහුව මැතිවරණ තරඟ භූමියට ඉවත් කළ යුතු බව පූජ්‍ය ඕමල්පේ සෝපිත හිමියන් පවසනවා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. කරුණා අම්මාන් නැමැති එල්.ටී.ටී.ඊ. ත්‍රස්තවාදී නායකයෙකු ඔහු විසින් සිදු කරන ලද අපරාධ සම්බන්ධයෙන් ඔහුගේම කටවචනයෙන් ඔප්පු කරන්නට යෙදුණා. අද දවසේ අපි මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහත්මාණන් මුණ ගැසි අපි අපේ ලිපිය ඉදිරිපත් කළා. ඒ ලිපියෙන් ඉදිරිපත් කළේ මේ පුජ්‍යලයා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ ත්‍රස්තවාදයේ වැළැක්වීම පිළිබඳ නීති රීතිවලට එරෙහිව නීති විරෝධීව ක්‍රියා කරන පුජ්‍යලයෙක්, මහජන නියෝජිතයෙක් වීම සඳහා නීති සම්පාදනය කරන ව්‍යවස්ථාදායක සභාවේ සමාජිකත්වයටයි මේ පුජ්‍යලයා මේ තරම් කරන්නේ. මේ බඳු සාපරාදී ක්‍රියා කළ, එසේ ක්‍රියා කළ බවට තමා විසින්ම ප්‍රතිඥා දෙන සාපරාදී පුජ්‍යලයෙක්, ත්‍රස්තවාදියෙක් කිසිසේත් මේ මැතිවරණයට ඉදිරිපත් වීම, මැතිවරණයට තනඟ කිරීම සඳහා සුදුසුකම් ලබන්නේ නැත. ඒ නිසා මොහු වහාම ක්‍රියාත්මක වන පරිදි මැතිවරණ තරඟ භූමියෙන් ඉවත් කළ යුතුයි. අපි බලාපොරොත්තු වෙනවා මැතිවරණ කොමිසමේ සභාපතිවරයා මේ නීති විරෝධී මනුෂ්‍ය ඝාතකයා සම්බන්ධයෙන් ගනු ලබන ක්‍රියාමාර්ගයේ කුමක්ද යන්න පිළිබඳව අපි දැඩි අවධානයෙන් බලාගෙන ඉන්නවා. පංචාවට සම්බන්ධ හිටපු බහබැංකු අධිපති අර්ජුන් මහේන්ද්‍රන් මහතා මෙරටට ගෙන්වා දඬුවම් ලබා දෙන ලෙස හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලී චම්පික රණවක මහතා රජයට අභියෝග කර සිටිනවා. ඒ අලුත්ගම ප්‍රදේශයේ පැවති ජන හමුවකදී.
ඔකේ පළවෙනි සිද්ධිය ඇති වුණේ අර්ජුන මහේන්ද්‍රන් මහත්තයා පත් කරපු දවස. කැබිනට් පත්‍රිකාවක් දැම්ම අගමැති. රාජිත සේනාරත්න ඇමතුමයි මායි විරුද්ධ වුණා මේකට. මොකද මිනිහා කැරැක්ටුව අපි දන්න. වහාම ඔහුගේ ගිනුම් නවත්තන්න, වහාම ඔහුව නිරපහරින්න වෙන වැදගත් මිනිහෙක් මේ පදවියට දාන්න කියලා අපි ජනාධිපතිතුමාට කිව්වා. ඒක කරගන්න රයිල් වික්‍රමසිංහ මහත්තයාට බැරි වුණා එතන. මේ ගැන විගණනයක් ආරම්භ කළා. ඒ විගණනයෙන් පෙනුණා මේක මේ අපේ ආණ්ඩු කාලේ විතරක් නෙවෙයි සිද්ධ වෙලා තියෙන්නේ. 2008 ඉඳන් ගහපු ගේමක්. පුළුවන්නම් අපිට අභියෝග කරනවා අර්ජුන මහේන්ද්‍රන් කෙනාලා ඒ බැඳුම් කර නඩුවට පුළුවන්නම් ගාවලා ඔහු අත්තරංගුට අරගෙන රිමාන්ඩ් බන්ධනාගාරගත කරන්න කියලා. ඇලෝසියස්ලව රිමාන්ඩ් බන්ධනාගාරගත කරන්න. ඒක කරන්නේ නැහැ. ඒ කුරු රකින්න එක තමයි කරන්නේ. ඊට පස්සේ අපිපත් කරපු මහ බැංකුව අධිපති කුමාරස්සාමි මහත්තයාට කිසිම චෝදනාවක් තියෙනවද? අද එතුමා යද්දි ඉතුරු කරලා ගිය සල්ලි වලින් තමයි සංචිත වලින් තමයි මේ ආණ්ඩුව ණය ගවන්නේ. ඒක හරිපත් වීමක් කරා නම් ඒ මහ බැංකුවට ඒ කිසිම අවලාදයක් නැතුව මේ ජනාධිපතිවරණයත් අපිට දිනන්න තිබුණා මිට්ටෝ. देशीय निष्पादन वर्ट बुलतन नियुगयक वत्मन आंडू निर्माणे करति बव अमात्य विमल वीरवंश महता पवसनवा अमात्य वरया मेबा प्रकाशकले कोलंब पेवती जन हमोगदी 19 වන සංශෝධනයෙන් ජනාධිපතිතුමාගේ අතපය බැඳලා තියෙනවා නම් ඒව ලිහන්න ඕන ගලවන්න ඕන ජනාධිපති බලය සීමා කරලා තියෙද්දි තමයි කොරෝනා වසංගතයට පාර්ලිමේන්තුවත් නැති වෙලාවක රටේ ජනාධිපති හැටියට නායකත්වය දීලා ඒ වසංගතය පරාජයටපත් කරන්න එතුමට පුළුවන් වුණේ ඒ නිසා එතුමට ඕනේ නැද්ද ශක්තිමත් පාර්ලිමේන්තුවක් ඕනේ නැද්ද බලසම්පන්න පාර්ලිමේන්තුවක් කලින් හිටපු කට්ටිය හිටියනම් ශාලාව අවිගබඩාව පිපුරුණා පිපිරෙව්වා වන්දි දුන්නද හැමෝටම අරේ සාමසර කන්ද නායකයා ගෙවල් පිටින් නායකයා වන්දි දුන්නද මේ මිනිසුන්ට ගම්වතුර ආවා කොළොන්නාවේ මිනිසුන්ට හරියට වන්දි දුන්නද එහෙම වන්දියක් අන් නොදීපු ආණ්ඩුවක් අද ඇවිල්ලා තියෙන්නේ අලුත් යුගයක් ගොඩක් ආනේන සීමා කරලා තියනවාද ජනාධිපතිතුමා මේ රටේ නිෂ්පාදනයට පණ දෙන්න පුළුවන් යුගයක් ආරම්භ කරලා තියෙනවා කොස්ස දැන් පිට රටින් ගේන්න බෑ හදන්න වෙනවා තීනේ හදන කොස්සට වඩා හොඳ කොස්සක් මේ පොළවේ නිෂ්පාදනයට පණ දීලා ජාතියේ දූ පුතුන්ගේ හැකියාවට පණ දීලා අපි නිපදවන දේවල් බුද්ධි විඳින මේඩ් ඉන් ශ්‍රී ලංකා යුගයක් නිර්මාණය කරන්නයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා रात्रि पौध विकास अवसान यलित होमे मुखेट उदय सिनाइट शुभरात्र දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න